දවසට පැය 30ක් පාඩම් කරන්න ඕනද? මේක තමයි ගොඩක් නංගිලා මල්ලිලා මගෙන් අහන ප්‍රශ්නය. යුනිවර්සිටි සමීක්ෂණ වලින් නම් පෙන්නලා දීලා තියෙන්නේ ඔයාලා දවසකට පැයක ක්ලාස් එකකට හිටියොත් එහෙම ඒ වෙනුවෙන් පැය 2ක් 3ක්වත් පාඩම් කරන්න ඕනේ කියලා. දැන් මන් දන්නවා ඔයාලා හිතන්නේ මොකක්ද කියලා. මාත් ඒකට එකඟයි. අපිට ක්ලාස් තියෙන විදිහට එහෙම පාඩම් කරන්න ගියොත් එහෙම අපිට සම්පූර්ණ දවසම පාඩම් කරත් පාඩම් කරලා ඉවර කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම කියන්නම් එහෙනම් අපි ඒ වෙනුවෙන් මොකක්ද කරන්න ඕනි කියලා. වීඩියෝ එකේ අන්තිමට මම ඔයාලට බෝනස් ටිප් එකකුත් දෙනවා. ඒක නිසා අද වීඩියෝ එක ඉවර වෙනකම්ම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් දැන් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනි එක තමයි ඔයාලට ගැළපෙන පාඩම් කරන ක්‍රමය තෝරගන්න ඕනේ. මොකද ඔයාලා පැය 3ක් 4ක් එක දිගට පාඩමක් කියවලා ආය ආයෙත් ඒ පාඩම කියවන එක තේරුමක් වෙන්නේ නැහැ. ඔයාලට ඉක්මනටම ලේසියෙන්ම පාඩම් කරන්න ඕනේ නම් ඔයාලා කරන්න ඕන දේ තමයි ඔයාලට ගැළපෙන පාඩම් කරන ස්ටයිල් එක තෝරගන්න එක. ඉතින් මේකෙදි ඔයාලට ඉක්මනටම පාඩම් මතක හිටින්නේ රූප සටහන් බලවමද? එහෙමත් නැත්නම් පාඩමේ තියෙන දේවල් වලට සවන් දුන්නමද? මත් නැත්තම් පාඩමේ තියෙන දේවල් ප්‍රැක්ටිකලි කරලා බලවමද? එහෙමත් නැත්තම් මේ තුන් විදිහටමද කියලා ඔයාලා හිතලා බලන්න ඕනේ. අපි එක එක්කෙනාට ගැළපෙන පාඩම් කරන ක්‍රමය ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා හරියටම ඔයාලට ගැළපෙන පාඩම් කරන ක්‍රමය මොකක්ද කියලා හොයාලා ගත්තොත් එහෙම ඕනවට වඩා වැඩි කාලයක් පාඩම් කරන්න යොදවන්න ඕන වෙන්නේ නැහැ. මොකද ඔයාලා හරියටම ඔයාලා ගැළපෙන පාඩම් කරන ක්‍රමය දන්න නිසා. දෙවෙනි එක තමයි කාලය හරියට කළමනාකරණය කරගන්න ඕනේ. ඔයාලා පැයක් පාඩම් කරනවා කියලා පාඩම් කරන්න පටන් අරගෙන ඔයාලට එන මැසේජ් වලට රිප්ලයි කර කර නොටිෆිකේෂන්ස් වල බල ඉන්නවා නම් ඔයාලා ඒ පාඩම් කරන පැයෙන් තේරුමක් නැති වෙනවා. ඔයාලා ඒ පාඩම් කරන පැයෙන් වැඩි කාලයක් කරලා තියෙන්නේ ෆෝන් එක බල බල ඉන්න එක. ඉතින් ඔයාලා ඔයාලගේ කාලය හරියට කළමනාකරණය කරගන්න දන්නවා නම් ඔයාලට පාඩම් කරන්න යන පැය ගාන උනත් අඩු කරගන්න පුළුවන්. ඉතින් දැන් මම ඔයාලට කියන්නම් මේ විදියට කාලය කළමනාකරණය කරගන්න පුළුවන් ක්‍රම කීපයක්. ඔයාලගේ හෝම්වර්ක්, assignments වගේ කම්ප්ලීට් කරලා දෙන්න තියෙන දේවල් වලට plan එකක් use කරන්න. ඉතින් ඔයාලා මේ විදියට හරියටම ඔයාලගේ වැඩේ කරන්න ඕනේ දවස දන්නවනම්, ඒක කරලා බාර දෙන්න ඕනේ දවස දන්නවනම් ඔයාලට පුළුවන් ඊට කලින් ඒ වැඩේ කරලා ඉවර කරගන්න. එහෙම වුණාම ඔයාලට අන්තිම මොහොතේ කලබලෙ වැඩි කාලයක් නාස්ති කර කර ඒ වැඩේ කරන්න ඕනේ වෙන්නේ නැහැ. අනිත් එක තමයි කෙටි කාලීන ගෝල්ස් තියාගන්න. ඔයාලා මේ විදිහට කෙටි කාලීන ගෝල්ස් තියාගෙන ඒවා කම්ප්ලීට් කරාම ඒ විදිහට ලැබෙන පොඩි පොඩි ජයග්‍රහණ නිසා ඔයාලගේ ඉස්සරහටත් උනන්දුවෙන් වැඩ කරන්න ආසාවක් එනවා. ඊළඟ එක තමයි ඔයාලට කරන්න තියෙන වැඩ ලිස්ට් එකක් ලියාගෙන ඒක මූලිකත්වයේ තියෙන පිළිවෙලට හදාගන්න එක. මේ විදිහට ඔයාලා ඔයාලට මූලිකවම මුලින්ම කරන්න ඕනේ වැඩේ මොකක්ද කියලා දන්නකොට ඔයාලට ඒ වැඩ ටිකේ මම මුලින්ම කරන්නේ මොකක්ද, මට ගොඩක්ම වැදගත් දේ මොකක්ද කියලා හිත හිත ඉන්න යන කාලය අඩු වෙනවා. ඔයාලට කරන්න තියෙන වැඩ, assignments වගේ දේවල් පොඩි පොඩි කොටස් වලට වෙන් කරගන්න. ඔයාලට ලොකු assignment එකක් දවස් ගානක එකක් කරන්න තිබුණොත් ඔයාලට එක සැරේම ඒක කරන්න හිතෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා ඒක පොඩි පොඩි කොටස් වලට බෙදාගත්තට පස්සේ ඔයාලට කිසිම ප්‍රෙෂර් එකක් නැතුව ඒ පොඩි කොටසෙන් කොටස කරලා ඉවර කරන්න පුළුවන්. ඒක නිසා ඔයාලා ඒ ගැන හිත හිත කාලේ නාස්ති කරන්නේ නැහැ. එතනින් උත් ඔයාලගේ කාලය ඉතුරු වෙනවා. අනිත් එක තමයි කොයිම වෙලාවකවත් මල්ටි ටාස්කින් කරන්න එපා. අපි හිතුවට මල්ටි ටාස්කින් කරාම අපිට වැඩ ටික ඔක්කොම ඉක්මනට කරගන්න පුළුවන් වෙයි කියලා ඇත්ත ඒක නෙමෙයි. අපි වැඩ ගොඩක් එක සැරේට කරන්න හදනකොට අපිට එක වැඩක්වත් හරියට කරගන්න හම්බෙන්නේ නැහැ. අනිත් එක අපි හිතනවට වඩා වැඩි කාලයක් ඒ හැම වැඩකටම යනවා. ඒක නිසා මල්ටි ටාස්කින් කරන එකෙන් වැළක්විලා ඉන්න. අනිත් එක තමයි ඔයාලගේ අවධානය වෙනස් කරන, ඔයාලගේ කාලය නාස්ති කරන දේවල් වෙනුත් ඔයාලා ඇත් වෙන්න ඕනේ. ඔයාලගේ මොබයිල් ෆෝන් එක, ලැප්ටොප් එක, ඔයාලා ෆිල්ම් බලන එක, ගේම් ප්ලේ කරන එක, අන්න ඒ දේවල් වලින් ඈත් වුණොත් එහෙම ඔයාලට ලොකු කාලයක් ඉතුරු කරගන්න පුළුවන් වෙනවා. තුන්වෙනි එක තමයි ඔයාලා තේරුම් ගන්න ඕනේ කොච්චර කාලයක් පාඩම් කරාද කියන එකට වඩා වැදගත් වෙන්නේ ඔයාලා කොච්චර සාර්ථකව පාඩම් කරනවද කියන එක කියලා. ඉතින් ඒක නිසා ඔයාලා පාඩම් කරන කාලය ගැන උනවට වඩා කලබල වෙන්න එපා. මොකද ඔයාලා පැය 5ක් 6ක් එක දිගට පාඩම් කරත් වැඩක් නැහැ. ඒ වෙලාවේදී ඔයාලා කරන්නේ ඔරලෝසු දිහා බලාගෙන වෙලාව යන එක ගණන් කරන එක නะ. ඉතින් ඒක නිසා ඔයාලට පාඩම් කරන්න තියෙන ටික ඔයාලා පාඩම් කරන්න. ඒකට කොච්චර වෙලාවක් ගියත් කමක් නැහැ.
මොකද සමහර දවස් වලට ඔයාලා හිතාගත්ත ටික පාඩම් කරලා ඉවර කරන්න ඔයාලට ප්‍රයක්වත් ඥාණි නැති වෙන්න පුළුවන්. හැබැයි තවත් සමහර දවස් වලට ඔයාලා හිතාගත්ත දේවල් පාඩම් කරන්න වැඩිපුර පැය දෙක තුනක් වුණත් යන්න පුළුවන්. ඒක නිසා ඔයාලේ කාලය ගැන ඕනවට වඩා හිතන්න යන්න එපා. හරියටම පාඩම් කරන්න කාලයක් කියනවනම් මට ඔයාලට කියන්න පුළුවන් ඉස්කෝලේ වෙලාව, ක්ලාස් වෙලාව ඇරුණම ඔයාලා දවසට අඩුම තරමේ පැය පහක්වත් පාඩම් කරන්න ඕනි කියලා. හැබැයි ඒ පැය පහමත් ඔයාලා කරන්නේ ඔරලෝසු දිහා බලන් ඉන්න එක නම් ඊට වඩා හොඳයි ඔයාලා හරියට පැය දෙකක් පාඩම් කරලා නිදා ගන්න එක. හතරවෙනි එක තමයි ඔයාලා පැය කීයක් පාඩම් කරන්න ඕනද කියන එක. ඔයාලා පාඩම් කරන විෂයන්වත් වෙනස් වෙනවා. ඔයාලා ඉංජිනේරින්, මෙඩිසින් වගේ දේවල් කරනවා නම් ඔයාලට වැඩි කාලයක් පාඩම් කරන්න වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා කරන්නේ ෆොටෝග්‍රැෆි වගේ දේවල් නම් ඔයාලට ඒ තරම් ලොකු කාලයක් පාඩම් කරන්න යොදවන්න ඕනේ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා ඔයවෙ ක්ලාස් වලදී තෝරගන්න කාණ්ඩ විෂයන්, පොඩි පන්ති වලදී තෝරගන්න సౌందర్య විෂයන් වගේම ඒ ලෙවල් වල තෝරගන්න විෂයන් අනුවත් ඔයාලා මේ පාඩම් කරන්න යොදවන්න ඕනේ කාලය වෙනස් වෙනවා. පස්වෙනි එක තමයි ඔයාලගේ ක්ලාසස් දෙකක් අතරමැද ගොඩක් ලොකු වෙලාවක් තියෙනවනම් ඔයාලට පුළුවන් ඒ වෙලාවත් ඔයාලගේ පාඩම් වැඩ වලට යොදාගන්න. ඉස්කෝලේ යන කාලේදී පෞද්ගලිකව මමත් කරපු දෙයක් තමයි මේක. මොකක් හරි ෆ්‍රී පීරියඩ් එකක් ලැබුණ ගමන් මම කරන්නේ එදා දවසේ දීලා තියෙන අනිත් සබ්ජෙක්ට්ස් වල හෝම්වර්ක් කරන එක. ඉතින් මේ විදියට ඔයාලට කරන්න හෝම්වර්ක් එකක් තිබුණේ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ක්ලාස් එකක මොකක් හරි හෝම්වර්ක් දීලා තියෙන පොතක් ඉස්කෝලේ යනකොට අරගෙන යන්න. එතකොට ඔයාලට පුළුවන් ඒ වෙලාවෙදි අන්නේ ක්ලාස් එකේ හෝම්වර්ක් එක කරන්න. මොකද ඔයාලට මේ විදියට ෆ්‍රී පීරියඩ් ලැබෙන වෙලාවට පාඩම් කරන්න බැරි වෙන්න පුළුවන්. ඔයාලගේ වටපිටාවේ සද්ද, අනිත් ළමයිගේ සද්දත් එක්ක. ඉතින් ඒක නිසා තමයි මම කියන්නේ මේ වෙලාව හෝම්වර්ක් වගේ දෙයක් කරන්න යොදා ගන්න කියලා. ඔයාලට දැනුත් ඔන්ලයින් ක්ලාස් තියෙද්දිත් ඔයාලගේ ක්ලාසස් දෙකක් අතරමැද ලොකු වෙලාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක කරන්න. එතකොට ඔක්කොම ක්ලාසස් ඉවරලා පස්සේ ඔයාලට පාඩම් කරන වෙලාවෙන් කාලය ඉතුරු කරගන්න පුළුවන්. ඔයාලා මේ වෙනකම්ම අපිත් එක්කතු වෙලා හිටපු නිසා දැන් මම ඔයාලට අද අපේ බෝනස් ටිප් එක දෙන්නම්. ඒ තමයි ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ ඔයාගේ මොළයට දරා ගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා කියලා. විද්‍යාත්මක සමීක්ෂණ වලින් පෙන්වලා දීලා තියෙනවා ඔයාලා ඉදිරියදා වැය කරන ශක්තියෙන් 30% ප්‍රමාණයක්ම අරගන්නේ මොළයෙන් කියලා. ඉතින් ඒක නිසා ඔයාලගේ මොළයත් රෙඩ් වෙන ලිමිට් එකක් තියෙනවා. හරියට ඔයාලගේ ෆෝන් එකේ බැටරි 10% වෙලා ඒකේ ලිමිට් එකට එනවා වගේ. ඉතින් ඔයාලට එක දිගටම පාඩම් කරගෙන ගිහිලා තව පාඩම් කරනකොට පාඩම් කරන දේවල් මතක හිටින්නේ නැත්නම් කොච්චර කිව්වොත් ඒ දේවල් තේරෙන්නේ නැත්නම් ඒ සමහර විට මේක නිසා වෙන්න පුළුවන්. අන්න ඒ වෙලාවට ඔයාලා ඔයාලගේ ෆෝන් එක charge කරනවා වගේ ඔයාලගේ මොළයත් recharge කරගන්න ඕනේ. අන්න ඒකට ඔයාලට පුළුවන් ඒ වෙලාවට පොඩි විවේකයක් ගන්න, නිින්දක් අරගන්න. ඔයාලගේ දවසෙන් ගොඩක් වෙලාවක් ඒ වෙනකොට ඉවරයි නම් ඔයාලට පුළුවන් ඒ දවසේ ඒ පාඩම් කරපු ටිකෙන් නවත්තන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඉගෙන ගන්න නම් ගිලා මල්ලලාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ තවත් වැදගත් වීඩියෝස් බලන්න ඕනේ නම් දැම්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.